එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ විශේෂ වුණු වට්ටමක් පිළිබඳයි ඔබට තොරතුරු ගෙන එන්නේ. ඒ මේ දිනවල ඉතාමත් ප්‍රචලිත අලුත්ම Apple iPhone එක. එහෙමත් නැත්නම් මේක විශේෂම වෙන්නේ 11 11 වන දිනදී දැවැන්ත වුණු වෙළඳ පට්ටමක් ලබා දෙන්නට මේ වෙද්දි තීරණය කර තිබෙනවා. ඒ අනුව 11 11 දින ලෝකයේම ප්‍රචලිත වට්ටම් ක්‍රියාත්මක වන දිනයක් විදිහට තමයි මේ 11 11 දිනය හඳුන්වනු ලබන්නේ. ඒ අනුව එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ වෙළඳුන් විසින් බොහෝ විද්‍යුත් උපකරණවල මිල 50කින් පහළ හෙරීමට තීරණය කර ඇති බවට තොරතුරු වාර්තා වෙනවා. ඒ අතරිනුත් ගෝල්ඩ් ප්ලේටඩ් iPhone එක අලුතින්ම රිලීස් වුණු ගෝල්ඩ් ප්ලේටඩ් කැරට් 24 රත්රන් ආලේපනය කරන ලද මෙම ජංගම දුරකථනය 50ක වට්ටමක් සහිතව එළඹෙන නොවැම්බර් 11 වන දින 11 11 දින ඔබට මිලදී ගැනීමට හැකියාව ලැබෙනවා. මේ විශේෂත්වය වන්නේ මේ සම්පූර්ණයෙන්ම රන් ආලේපිත කැරට් 24 රන් ආලේපිත ජංගම දුරකථනයක් වීමයි. ඒ වගේම තමයි මෙහිදී වාර්තා කර තිබෙනවා එක්සත් අරාබි එමිර් රාජ්‍යයේ තවත් විශාල ප්‍රමාණයක් විද්‍යුත් උපකරණ 50ක මිල අඩු කිරීමකට යටත් වන බවටයි තොරතුරු වාර්තා වන්නේ. ඒ අනුව Eros Group එක, EROS, Eros Group එක තමයි මේ ආකාරයේ විශේෂ වෙළඳ වට්ටමක් ලබා දීමට සූදානම් වන්නේ. විශේෂයෙන් මේ 11 11 දිනදී පමණක් වළංගු වන බවටයි තොරතුරු වාර්තා වන්නේ. චීනයේ නිෂ්පාදනය කරනු ලබන මෙම ජංගම දුරකථනය ඉතා වේගයෙන් එක්සත් අරාබි එමිර් රාජ්‍ය පුරා මේ වෙද්දී ප්‍රචලිත වෙමින් පවතිනවා. ඒ අනුව තමයි එය තවදුරටත් ආකර්ෂණය කර ගැනීම සඳහා රන් ආලේපිත වුණු ජංගම දුරකථනයක් ලෙස එය ජනතාව අතරට රැගෙන එන්නේ. ඒ නිසා ඔබ යම් ආකාරයකින් මේ මිලදී ගැනීමට අපේක්ෂා කරනවා නම් ඔබට පුළුවන් 50ක වට්ටමක් සහිතව මේවා මිලදී ගන්න. ඊට අමතරව තවත් විද්‍යුත් උපකරණ බොහෝමයක් එළඹෙන 11 11 දිනයේදී 50ක වට්ටම් සහිතව මිලදී ගැනීමේ හැකියාව පවතිනවා.